අදත් ඔයාලව අපේ channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් Facebook එක හරහා කොහොමද affiliate marketing product එකක් promote කරන්නේ මේ වෙනකොට තියෙන නීතිත් එක්ක. ඉතින් මේ ගැන තමයි මම අද වීඩියෝ එකේ ඔයාලට කතා කරන්න යන්නේ. ඉතින් Facebook එක යොදාගෙන සම්පූර්ණයෙන්ම product එකක් හරියට promote කරන විදිහ ගැන තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ. ඉතින් යාළුවනේ affiliate marketing කියන්නේ මොකක්ද කියන එක ගැන මම මේ වීඩියෝ එකේදී ආයෙ කතා කරන්න යන්නේ නැහැ. ඉතින් affiliate marketing වලට අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්නේ ඔයාලට පුළුවන් මගේ channel එකේ තියෙන playlist කියන එකට ඇවිල්ලා ඔයාලට මෙන්න මේ affiliate marketing full tutorial එක ඔයාලට බලලා affiliate marketing ඔයාලට කරන්න පුළුවන් platform මොනවද ඒ වගේ මේ platform වල product එකක් තෝරගන්නේ කොහොමද ඒ product වලට free traffic එකක් ගෙන්න ගන්න කොහොමද කියලා මේ වගේ ගොඩක් දේවල් ගැන මේ අපි කතා කරලා දෙනවා අපේ YouTube channel එකේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ videos ටික බලලා සාමාන්‍ය idea එකක් ඔයාලට ගන්න කොහොමද මේක පටන් ගන්න කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි දෙයක් ඔයාලට මතක් කරන්න කැමතියි. ඉතින් ලංකාවේ ගොඩක් දෙනෙක් මේනකොට affiliate marketing try කරලා ඇති. ඉතින් මේ අපේ channel එකේ වුණත් videos බලන ගොඩක් දෙනෙක් දන්නවා අපේ channel එකේ ගොඩක් වෙලාවට කතා කරන්නේ affiliate marketing ගැන. ඉතින් ඔයාලා අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්න ඔයාලා මේදී affiliate marketing පටන් ගන්න තියනවද? ඔයාලට sales වෙලා දිනවද? එහෙම නැත්නම් affiliate marketing පටන් ගන්න නැත්නම් පටන් කරගෙන අතෑරියා නම් ඇයි එහෙම අතෑරියේ මේ වගේ ඔයාලට තියෙන ගැටලු අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න අනිවාර්යෙන්ම. එහෙම වුණොත් මට පුළුවන් ඔයාලගේ ගැටලු වලට අදාළව ඉස්සරහට affiliate marketing සාර්ථක කරගන්න පුළුවන් methods ගැන videos හදන්න. ඉතින් එහෙනම් අද බලමු අපි අද කතා කරන්න යන method එක ගැන. ඉතින් වෙනද වගේ මම අද තෝරගත්තේ clickbank එකේ product එකක් තමයි අපි තෝරගන්න යන්නේ. ඉතින් ඔයාලට ඕනම platform එකක product එකක් මේකට තෝරගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මගේ නිච් එක health and fitness. ඉතින් health and fitness කියන කැටගරි එකට ගිහිල්ලා අපි තෝරගමු මේනකොට තියෙන හොඳ product එකක්. ඉතින් මේනකොටත් මම promote කරන් යන product එකක් තමයි keto recipes කියන්නේ. ඔයාලා දන්නවා අපි කලින් වීඩියෝ එකේ landing page එකක් හදන එක ගැන කතා කරා. ඒකෙදී අපි තෝරගත්ත product එක තමයි keto recipes කියන්නේ. ඉතින් ඔයාලට product එක වෙන්න ඇති custom keto diet කියන product එක. ඉතින් මේ product එක තෝරගන්න හේතු කීපයක් තියෙනවා. මේ product එක තෝරගන්න හේතු තමයි එකක් මේක low ticket product එකක්. low ticket product එකක් කියන්නේ අඩු ගානට යන product එකක්. ඒ හින්දා මේක අපිට selling කරන්න ලේසියි. ඉතින් අපි free method use කරන හින්දා ගොඩක් වෙලාට ඔයගොල්ලෝ try කරන්න low ticket product එකක් තෝරගන්න. එහෙම වුණොත් ඔයගොල්ලන්ට මේක ලේසියෙන්ම sell කරගන්න හැකියාව දෙනවා. මොකද ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඩොලර් 400 500ක් වෙන product එකක් sell කරන්න යනවා නම් ඒකට ගන්න එන customer ගොඩක් පාරක් ඒක ගැන හිතනවා. ඒ වගේම තමයි ඒක ගැන ගොඩක් reviews බලනවා. ඉතින් සමහර විට ඔයාලගේ product එකට ඇවිල්ලා වෙන කෙනෙක්ගේ links වලින් සමහර වෙලාවට මේ product එක buy වෙන්න පුළුවන් high ticket product එකක් වුණොත්. ඉතින් යාළුවනේ අපි මේ product එක තමයි තෝරගන්නේ. ඉතින් මේ අපි කතා කරන Facebook එහෙම නැත්නම් මේ Facebook group වල මේක share කරන්න නම් ඔයාලට අනිවාර්යෙන් Facebook account එකක් තියෙන්න ඕනේ. ඉතින් මේකෙදී ඔයාලට ඕන කරන තව කීපයක් තියෙනවා. ඒවා තමයි landing page, ඒ වගේම තමයි Instagram හරි Twitter හරි account එකක් ඔයාලට තියෙන්න ඕනේ. ඉතින් අපි Facebook එක හරහා තමයි මේක කරන්න යන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේකෙදී ඔයාලට මතක් කරන්න කැමති ලංකාවේ ගොඩක් වෙලාවට professional look එකකට තියෙන Facebook account එකක් ගොඩක් වෙලාවට අපි ගාව නැහැ. ඉතින් ගොඩක් වෙලාවට හේතුව තමයි අපි ගොඩක් වෙලාවට funny videos එහෙම නැත්නම් gossip videos අපේ Facebook account එකේ ගොඩක් වෙලාවට share කරනවා. ඒ හින්දා අපේ profile එකේ ගොඩක් වෙලාවට niche එකට අදාළව අපේ Facebook account එක run වෙන්නේ නැහැ. ඉතින් ඒක හින්දා අනිවාර්යෙන් ඔයාලට පුළුවන් නම් මොකක් හරි lady කෙනෙක්ගේ නමින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හොඳ professional look එකකට තියෙන account එකක් ඔයගොල්ලෝ මුලින්ම create කරගන්න. create කරගත්තාට පස්සේ ඔයාලා Facebook එකට ඇවිල්ලා ඔයාලගේ niche එකට අදාළව group ටිකක් ඔයාලා search කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදී තෝරගත්ත product එක තමයි custom keto කියන එක. ඉතින් මේ keto product එකේ තියෙන්නේ recipes තියෙන්නේ. ඉතින් ඒකට හින්දා මම තෝරගන්නේ මේ වෙලාවේ keto කියන group එකට අදාළව. ඉතින් මම මේ Facebook එකට ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ විදිහට keto කියලා search කරනවා. ඉතින් keto කියලා search කරාට පස්සේ ඔයාලට මේ වෙද්දි තියෙන groups මෙතනින් ඔයාලට බලා ගන්න හැකියාව දෙනවා. මෙතෙන් ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් groups කියන එක තෝරගන්න. ඉතින් groups වලට ගියාට පස්සේ යාළුවනේ ඔයාලා මේ වෙනකොට join වෙලා තියෙනවා නම් මේ දෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට join group කියලා දෙනවා. ඉතින් මේ join group එකට ගියාට පස්සේ ගොඩක් වෙලාට ඔයාලට
ප්‍රශ්න කීපයක් අහනවා සමහරලාට. ඉතින් මේ ප්‍රශ්න වලට හරියට උත්තර දෙන්න. ඉතින් ගොඩක් දෙනෙක් මේ ස්ටෙප් එකට එනකම් මේ ටික දන්නවා. ඒකට හේතුව තමයි අපි ගොඩක් වෙලාට කතා කරපු දෙයක් තමයි මොකක් හරි ඇෆිලියේට් ලින්ක් එකක් තෝරගෙන ඒක ගෲප් වලට ඇවිල්ලා කට්ටියට ෂෙයා කරන්න, සේල්ස් කරන්න ලේසි කියලා. නමුත් මේ මෙතඩ් එක දැන් මේනකොට ගොඩක් පරණයි. ඉතින් මේ වෙනකොට මේ මෙතඩ් එක ගොඩක් වෙලාට අපිට යූස් කරන්න බැරි වෙලා තියෙනවා. ඉතින් Facebook, YouTube එහෙම නැත්නම් Google Ads වගේ ගත්තොත් එහෙම අපිට ගොඩක් වෙලාට ඩිරෙක්ට්ලි අපේ ඇෆිලියේට් ලින්ක් එකක් යූස් කරන්න හැකියාව නැහැ. ඉතින් මම වැඩි කතා කරන්නේ නැතුව මේ වීඩියෝ එක දික් වෙන හින්දා ඔයාලට ස්ටෙප් ටික හරියට කියාගෙන යන්නම්. අනිවාර්යෙන් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. එහෙම වුණොත් ඔයාලට මේක ලේසියෙන්ම සාර්ථක කරගන්න හැකියාව තියෙන හින්දා. ඉතින් ඔයාලා මෙතෙන්ට ඇවිල්ලා ඉස්සෙල්ලාම ඔයාලට හොඳට ගැලපෙන ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න පුළුවන්. ඔයාලගේ නිච් එකට අදාළ ගෲප් ටිකක් තෝරගන්න. ඉතින් මම මෙතනදී තෝරගන්න ගෲප් එක තමයි මම ජොයින් ලා ඉන්න ගෲප් එකක්. මෙන්න මේ කේටෝ ඩයබටික්ස් කියන එක. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට මේ ගෲප් එකේ පෝස්ට් තියෙනවා. ඔයාලා ලැබෙනදී ඕන තරම් මේකේ ගොඩක් වෙලාට ඉන්නේ ඇක්ටිව් මෙම්බර්ස්ලා ගොඩක් කමෙන්ට්ස් වෙනවා මේකේ ලයික් හැම දෙයක්ම මේකෙදි වෙනවා. ඉතින් ඔයාලා බිස්නස් and මොකක් හරි ඊ-මාකටිං වගේ දෙයක් තෝරගත්තා නම් ඔයාලා ජොයින් වෙන්න ඕනේ ඊ-බිස්නස් and ඊ-මාකටිං කියන කැටගරි එකට අදාළව තියෙන ගෲප් වලට. ඉතින් ඔයාලගේ නිච් එකට අදාළව ඔයාලා ගෲප් වලට ජොයින් වෙන්න ඔයාලගේ ප්‍රොඩක්ට් එකට අනුව. ඉතින් මෙතෙන්ට ජොයින් වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ගෲප් එකට ගැලපෙන විදිහට ඉස්සෙල්ලාම පෝස්ට් එකක් දාන්න ඕනේ. ඉතින් මෙතනදී අපි ඉස්සෙල්ලාම පෝස්ට් එකක් දාන්නේ අපේ ඇෆිලියේට් ලින්ක් එකක්වත් එහෙම නැත්නම් ලෑන්ඩින් පේජ් එක ලින්ක් එකක්වත් කිසිම නැත්නම් ප්‍රොඩක්ට් එකකට ප්‍රොවයිඩ් කරනවා එහෙම නැත්නම් මේ ප්‍රොඩක්ට් එක බයි කරන්න කියලාවත් කිසිම දෙයක් ගැන නෙමෙයි අපි normal post එකක් තමයි මෙතනදී use කරන්නේ. ඉතින් මම මේක කරන විදිහ ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී Instagram use කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ normal Google එක use කරන්න. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ account එකට එන්න Instagram තියෙනවා නම් Instagram එකට ඇවිල්ලා ඔයාලගේ niche එකට අදාළව ඔයාලගේ product එකට අදාළව Instagram එකේ මොකක් හරි search කරන්න. ඉතින් මම මෙතනදී තෝරගත්තේ Keto කියන හින්දා මම Keto කියන එක තෝරගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට පේනදී Keto කියන එකට අදාළව ගොඩාක් pages එහෙම නැත්නම් ගොඩාක් accounts මෙතනදී තියෙනවා. ඉතින් මෙතනදී මම මෙන්න මේ account එක තෝරගන්නවා. ඉතින් මේකේ තියෙන්නේ Keto personal diet කියන එක. ඉතින් මේ ගොඩක් වෙලාට තියෙන්නේ diet program වලට අදාළව තියෙන images, videos, ඒ වගේම recipes වගේ දේවල් මේකේ තියෙන්නේ. ඉතින් මගේ niche එක මේක හින්දා මම ඉස්සෙල්ලාම කරන්නේ මේකේ තියෙන හොඳ image එකක් හරි video එකක් ඉස්සෙල්ලාම අපේ computer එකට එහෙම නැත්නම් අපේ device එකට download කරගන්නවා. ඉතින් මම මේ කියන method එක ඔයාලට mobile එකෙන් උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනදී මෙන්න මේ වගේ image එකක් මගේ computer download කරගෙන තියෙනවා මේ වෙනකොට. ඉතින් මේ තියෙන්නේ මම download කරගත්ත image එක. ඉතින් මේක තමයි අපි අපේ group එකට upload කරන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ මම download කරගත්ත image එකේ description එක සහ මේකට අදාළ දේවල් ටික. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී මේකට අදාළව තියෙන recipe එක එහෙම නැත්නම් මේකට අදාළව ගන්න ඕන අපිට gram ගාන ඉඳලම මේ image එක දාපු කෙනා සම්පූර්ණ full detail එකක් දාලා දෙනවා. ඉතින් අපි මේ විදිහටම මේ image එක අපේ Facebook group එකට update කරනවා. එහෙම නැත්නම් අපි මේ image එක මේ දෙනම copy කරගෙන ගිහිල්ලා Facebook එකේ post එකක් විතර upload කරනවා. මෙන්න මේ description එකත් එක්ක. ඉතින් මේක ඉස්සෙල්ලාම ඔයාලා කිසිම තැනක ඔයාලගේ ඇෆිලියේට් ලින්ක් එක මම කලින් කිව්වා වගේ කොහෙවත් දාන්නේ නැහැ. ඒ වගේම කිසිම දෙයක් buy කරන්න කියලාවත් එහෙම නැත්නම් ඔයාලව contact කරන්න කියලාවත් මේ කිසිම තැනක ඔයගොල්ලෝ මේකේ mention කරන්න එපා. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට මේ product එකේ selling කරගන්න විදිහට මේ post එක reach කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම කලින් දාපු image එකක්. ඔයාලට පේනවා ඇති මම දාලා තියෙන්නේ මෙතනදී මෙන්න මේ image එක දාලා this keto meal suggestion are the perfect lunch idea කියලා. ඉතින් මම මෙතනදී දාලා දෙනවා ඔයගොල්ලෝ මොකද හිතන්නේ කියලා. ඉතින් මෙතනදී අපි කරන්නේ සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්නවා මේ වෙනකොට අපිට group වල එහෙම නැත්නම් Facebook group වල කිසිම link එකක් සාමාන්‍යයෙන් ලේසියෙන් share කරන්න හැකියාව නැහැ. අපි සාමාන්‍යයෙන් affiliate link එකක් share කරලා product එකක image එකක් දාලා ඒ product එකේ ගැලපෙන්න මොකක් හරි post එකක් හදලා මේ group වලට දාලා submit කරපු ගමන් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට private group තියෙන Facebook එකේ ඒකේ admin තමයි මෙන්න මේ post එක approve කරන්නේ group එකේ මේක post කරනවද නැද්ද කියලා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් මේ post එක ඇතුලේ මොකක් හරි service එකක් වෙන්න පුළුවන් product එකක් වෙන්න පුළුවන් මොකක් හරි එහෙම දෙයක් provide කරොත් එහෙම ගොඩක් වෙලාවට admin මෙන්න මේ post එක approve කරන්නේ නැහැ. ඔයාලව එහෙම නැත්නම් මේ group එකෙන් එළියට දානවා. ඉතින් මේ දේ වෙන්නේ නැති වෙන්න තමයි අපි මෙන්න මේ විදිහට මෙන්න මේ ෆොටෝ එක දාලා
මේ වගේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා රෙසිපි එකක් දාලා මේක අප්ලෝඩ් කරන්න. ඉතින් මේක මේ විදිහට ඔයාලා අප්ලෝඩ් කරලා සබ්මිට් කරාට පස්සේ අනිවාර්යෙන් 99%ක්ම මේ ගෲප් එකේ ඉන්න ඇඩ්මින් ඔයාගේ පෝස්ට් එක අනිවාර්යෙන් අප්‍රූව් කරනවා. ඉතින් මේක අප්‍රූව් කරලා ඔයා මේක ටික දවසක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පැය කිහිපයක් යනකොට ඔයාගේ පෝස්ට් එකේ තියෙන ක්වොලිටි එකත් එක්ක ඔයාගේ පෝස්ට් එකට ඔයාගේ රීච් එක වැඩි වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ගෲප් එක ඔයා දාන පෝස්ට් එක සාමාන්‍යයෙන් උඩට එන්නේ පෝස්ට් එකට වැටෙන කමෙන්ට් ලයික් ප්‍රමාණය අනුව ඔයාගේ පෝස්ට් එකට වැටෙන රීච් එක අනුව තමයි මේ ගෲප් එක මේ පෝස්ට් එක උඩට එන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයාට මේක ලයික් 50ක් 60ක් වැටෙනකොට ඔයාට පුළුවන් ටික වෙලාවක් ගියාම එහෙම නැත්නම් පැය භාගයක් පැයක් ගියාට පස්සේ මේ පෝස්ට් එක නැවත එඩිට් කරන්න. ඉතින් මෙතනදී තමයි අපිට ඕනේ ලෑන්ඩින් පේජ් කියන එක. මොකද මෙතනදී වුණත් ඔයාලට කෙලින්ම ඔයාලගේ clickbank වෙන්න පුළුවන්, Warrior Plus එහෙම නැත්නම් Digistore වෙන්න පුළුවන්. මේ ඕනම platform එක affiliate link එකක් ඔයාලට මෙතනදී කෙලින්ම දාන්න බෑ. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් ඔයාලට ලෑන්ඩින් පේජ් එකක් හදන විදිහ ගැන සම්පූර්ණයෙන් step by step කියලා දුන්නා free. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ලෑන්ඩින් පේජ් එකක්. ඉතින් මෙතනදී ඔයාලට මතක ඇති අපි ඒ කස්ටමර්ට free ebook එකක් උනත් දෙන විදිහට තමයි මේ ලෑන්ඩින් පේජ් එක හදාගත්තේ. ඉතින් මේ තියෙන්නේ ලෑන්ඩින් පේජ් එකේ link එක. අපි මෙන්න මේ link එක තමයි අපේ post එකට දාන්නේ. ඉතින් මේ link එක සාමාන්‍යයෙන් දැම්මට affiliate link එකක් නොවන නිසා ගොඩක් වෙලාවට මේක banned වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේක harmful link එකක් කියන විදිහට වැටෙන්නේ නැහැ. ඉතින් මේකේ වෙන දේ මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේක ක්ලික් කරාට පස්සේ අපේ ඊළඟ පේජ් එකට එනවා. එතනදී එයා ඔයා කස්ටමර් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ගෲප් එකේ ඉන්න කවුරුහරි මෙම්බර් කෙනෙක් වෙන්න පුළුවන්. මෙතෙන්ද ඒගොල්ලන්ගේ ඊමේල් එකක් දීලා මෙන්න මේ ඊබුක් එක ඒගොල්ලෝ රික්වෙස්ට් කරනවා. එතකොට ඔයාට මෙයාලගේ ඊමේල් එකක් වගේම ඔයාට නැවත එයාලට ඔෆර්ස් යවන්න පුළුවන්. ඒගොල්ලන්ගේ වැදගත් ඊමේල් එකක් එකතු වෙනවා වගේම එයාටත් වෙනම ඔයාගේ ඔෆර් එක සහ ඔයාගේ ෆ්‍රී ඊබුක් එක එයාට යනවා. ඉතින් මේක හදාගන්න සයිට් එක ගැන කතා කරොත් ඔයාට මතක ඇති අපි කතා කරා convert kit කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් convert kit එක ගැන මම වැඩියෙන් කතා කරන්න යන්නේ නැහැ මේ වීඩියෝ එකේ. ඔයාලට මේ වීඩියෝ එකේ මේනකොට උඩින් පේන නැති වීඩියෝ කාඩ් එකක්. ඒ වීඩියෝ කාඩ් එකේ තියෙන්නේ මෙන්න මේ convert kit එක හරහා ඔයාලට free landing page එකක් සම්පූර්ණයෙන් මුල ඉඳලම හදාගන්න විදිහ. ඉතින් මේක edit කරන විදිහ හැම දෙයක්ම ඒ වීඩියෝ එකේ තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා ඉතින් මේ තියෙන ඒ වීඩියෝ එක ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඔයාලට ඒ විදිහට ලෑන්ඩින් පේජ් එකක් හදාගන්න. ඉතින් ලෑන්ඩින් පේජ් එකක් හදාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ ලෑන්ඩින් පේජ් එක ටෙස්ට් කරගන්න. ඉතින් ලෑන්ඩින් පේජ් එක ටෙස්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ලෑන්ඩින් පේජ් එකේ link එක ඔයාලට මෙතනදී නැවතත් ඔයාලගේ මෙන්න මේ පෝස්ට් එකට දාන්න. ඉතින් මෙතනදී ඔයාලා පෝස්ට් එක එඩිට් කරන්න ඕනේ අනිවාර්යෙන්. සාමාන්‍යයෙන් පැයක්වත් ගිහිල්ලා ඔයාලගේ පෝස්ට් එක රීච් වුණාට පස්සේ ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට මෙතන ලයික් කමෙන්ට් වැටෙනකොට ඔයාලට පුළුවන් ඒකට මේකට අර ඔයාගේ ඇෆිලියේට් ඔෆර් එක දෙන්න. ඉතින් මේක කරන විදිහ මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පුළුවන් මෙතන පේන ඇති ඩොට් තුනක් තියෙනවා. ඉතින් මේ ඩොට් තුන වලට ක්ලික් කරන්න. ඩොට් උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන edit post කියලා දෙනවා. ඉතින් මේ edit post එකට ගියාම ඔයාලට පුළුවන් ඔයාගේ post එක සම්පූර්ණයෙන් edit කරන්න. ඉතින් මෙතනදී ඔයා දාපු post එකේ උඩ ටික edit කරන්න එපා. මොකද එහෙම වුණොත් ගොඩක් කලකට නැවතත් ඔය post එක delete කරන්න හැකියාව දෙනවා admin. ඒ හින්දා ඔයාලා කරන්න ඕනේ මුලින්ම ඔයාලගේ තිබ්බ post එක ඒ විදිහටම තියලා ඊට යටින් ඔයාගේ product එකට ගැලපෙන්න ඔයාගේ offer එක මේකේ දාන්න landing page එකත් එක්ක. ඒ විදිහට ඔයාලා මේ post එක update කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ post එක මෙතන save කරන්න. ඉතින් save කරාට පස්සේ මේකෙදී ඔයාලගේ post එක reach එකක් තියෙනවා නම් මේ group එකේ ඔයාලගේ post එක ගොඩක් උඩින් තියෙනවා නම් ඔයාලට අනිවාර්යෙන් sale එකක් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් හරිම ලේසි. මේක කිසිම තරක ඔයාලට spam වෙන්නේ නැති වෙන ලස්සනට මේක කරන්න හැකියාව දෙනවා. ඔයාලට මෙතනදී ඕන කරන්නේ පොඩි ෆොටෝ එකක් සහ පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙන පොඩි දෙයක් විතරයි. ඉතින් මෙතනදී ඔයාලට අනුන්ගේ post එකක් උස්සලා මෙතෙන්ට දාන්න හැකියාව දෙනවා. Instagram එකේ වගේ ගියාම ඕන තරම් ඔයාලට recipes එහෙම නැත්නම් ඔයාලගේ category එකට අදාළ ඔයාලගේ niche එකට අදාළ post ඕන තරම් හොයාගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට පුළුවන් මේ වෙනකොට Facebook එකේ ස්පෑමින් නොකර ඒ වගේම බෑන්ඩඩ් නොවි group වල post එක approve කරගෙන sale එකක් කරගන්න. ඉතින් මෙතනදී මම ඔයාලට මතක් කරන්න කැමතියි අනිවාර්යෙන් ඔයාලා මේකෙදී ඔයාලට ඉක්මනට sale එකක් කරගන්න බැරි වෙන්න පුළුවන්. මොකද අපි use කරන්නේ free method. ඉතින් අපි විතරක් නෙමෙයි මේ method එක use කරන්නේ. මම මේ කතා කරන method එක මේ වෙනකොට තවත් ගොඩක් දෙනෙක් රටවල් කීපයක ඕනම තරම් කට්ටියක් මේක use කරනවා වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඔයාලට මේකෙදී ඔයාලගේ post එකේ තියෙන quality එක, ඔයාලගේ post එකේ තියෙන creative එක මේ හැමදේම මේකට බලපාන ඔයාලට sale එකක් කරගන්න. ඉතින් ඔයාලට
අනිවාර්යෙන් මේකෙන් සේල් එකක් කරගන්න හැකියාව දෙනවා. ඉතින් සමහර විට ඔයා අද වීඩියෝ එක බලලා සමහරට මේ වීඩියෝ එක අද 1000ක් බැලුවොත් මේක ඕනනම් 200ක් try කරන්න පුළුවන්. නමුත් හෙට අනිද්දා වෙද්දී ගොඩක් වෙලාවට මේක try කරන්නේ උපරිම 4යි 5යි. ඉතින් ඒ කට්ටියට ගොඩක් වෙලාවට මේක සාර්ථක කරගන්න හැකියාව දෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් දිගටම try කරන්නේ නැහැ. ඉතින් free method කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා ලේසියෙන් එහෙම එකපාරටම income එකක් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඔයාලගේ creative ideas එක්ක ඔයාලට sell කරන්න පුළුවන් දෙයක් තමයි මේ affiliate marketing වල free method කියන්නේ. ඉතින් යාළුවනේ කලින් කිව්වාගේම ඔයාලට මතක් කරන්න කැමති ඔයාලා affiliate marketing වල ඔයාලට තියෙන ගැටලු affiliate marketing වලට දැනගන්න ඕන තැන් අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්න. එහෙම වුණොත් ඒ ඔයාලා කියන දේවල් වලට ගැලපෙන්න මම ඉස්සරහට වීඩියෝස් ඔයාලට ගේන්නම්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට කියලා දෙන්න ආපු දේ මම ඔයාලට හරියට කියලා දුන්නා කියලා. ඉතින් ඉස්සරහට මේ වගේ free method වලින් කොහොමද affiliate marketing වල product එකක් promote කරන්න කියන එක ගැන මම වීඩියෝස් අනිවාර්යෙන් ඉස්සරහට අරන් එන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් like කරන්න. ඉතින් හොඳ නැහැ කියලා හිතනවා නම් dislike කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඔයාලගේ වීඩියෝ ගැන ඕගොල්ලෝ හිතන දේ පල්ලෙහෙන් අනිවාර්යෙන් comment කරන්න. ඒ වගේම වීඩියෝ එක ලංකාවේ අනිත් යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් social media වලට share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තාමත් ඔයාගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ videos බලා ගන්න ඔයාලා ඉස්සරහට කැමති නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එහෙම වුණොත් අපි ඉස්සරහට දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට notification එකක් විදිහට ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව දිනවා. ඉතින් යාළුවනේ මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් මම අදට ඔයාලගෙන් සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.